අයිබෝන් කියලා පිළිගන්නවා මේ වීඩියෝ එකත් මම මේ වීඩියෝ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඩාට්ලා තියෙන මැත්ස් කියන ලයිබ්‍රරි ගැන අපි බලමු කොහොමද මේක වෙන්නේ කියලා. මම දැන්දි අලුත් ෆයිල් එකක් හදා ගන්නවා මේකට. හරි මෙහෙමයි අපිට පුළුවන් අපේ වර්ගමූලය හොයන්න එහෙම නැත්නම් අපිට මොකක් හරි බලය හොයන්න ලයිබ්‍රරි එකක් ඉම්පෝට් කරලා අපේ වැඩ ලේසි කරගන්න පුළුවන්. අපිට ඩාට්ලදී මම ඔයාලට පෙන්නන්න දැන් කොහොමද කරන්න කියලා. මම මෙතනදී මේන් මෙතඩ් එක මුලින්ම හදා ගන්නවා. මෙන්න මෙහෙම. ඊට පස්සේ මම මේකට ඉම්පෝට් කරගන්නවා මගේ math library කියන එක. මම මෙන්න මෙහෙම ඉම්පෝට් කියලා මෙන්න මේක ඇතුළට මෙන්න මෙහෙම DART math කියන එක දෙනවා. හරි. ඔයා මෙන්න මේ library import කරොත් විතරයි ඔයාලට පුළුවන් මෙන්න මේ මම කියන sqrt එහෙම නැත්නම් මෙන්න මේ POW මේ sqrt කියන්නේ square root කියන එක. ඒ කියන්නේ වර්ගමූලය. ඒ වගේම මේ POW කියන්නේ power එහෙම නැත්නම් බලය. ඔයාලට පුළුවන් මෙන්න මේ කියන දෙකේ වර්ගයේ වගේම වර්ගමූලය හොයන්න මෙන්න මේ library import කරලා මම වෙනනම් දැන් කොහොමද මේක කරගන්නේ කියලා. මට ඕනේ 36 වර්ගමූලය හොයන්න. අපි ඒක හොයමු. මෙන්න මෙහෙම මම ගන්නවා print කියලා. ඊට පස්සේ මට ඕනේ 36 වර්ගමූලය හොයන්න ඕන හින්දා මම ගන්නේ square root of 36 කියලා මම මෙහෙම දා ගන්නවා. පැහැදිලි වෙන්න. මෙන්න මෙතෙන්ට මම ඩොලර් මාක් එක දාලා ඊට පස්සේ සංගල වරහණක් ඕපන් කරගන්නවා. ඊට පස්සේ sqrt කියලා දාලා මට පේනවා මෙතන සජෙෂන්ස් පෙන්නනවා කොහොමද වෙන්න ඕන කියලා. මෙන්න මෙතෙන්ට මට ඕන අංක දෙනවා. මම 36 දා ගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතනින් මේක end කරගන්නවා. හරි. ඊට පස්සේ අපි බලමු මට ඕනේ දෙකේ වර්ගය හොයන්න. මම ගන්නවා in කියලා number එක ගන්නවා. number එක equal කරනවා 2යි. ඒ කියන්නේ මගේ number එකේ අගය 2යි. මට ඕනේ දැන් මෙන්න මේ number 2 කියන එකේ වර්ගය හොයන්න. කොහොමද හොයන්නේ? මෙන්න මෙහෙමයි. print කියලා ගත්තා. මේකට මම දා ගන්නවා power of 2 is කියලා පැහැදිලි වෙන්න. මෙන්න මෙහෙම දාගෙන මෙන්න මෙතෙන්ට මම ඩොලර් මාක් එක දාලා සංගල වරහණක් අරගෙන මෙතෙන්ට POW කියලා දා ගන්නවා. ඊට පස්සේ වරහණ ඇතුලේ ඔයා මුලින්ම දෙන්න ඕනේ මෙන්න මෙතෙන්ට නම්බර් එක මොකක්ද කියලා. මම මෙතෙන් දෙනවා NUM කියලා. ඊට පස්සේ මෙතන එහා කෙරවල වරහණක් දාලා ඔයා දෙන්න ඕනේ බලය වෙන්න ඕනේ කීවෙනි බලයද. කියන්නේ මට ඕනේ දැන් මේ දෙකේ දෙවෙනි බලය හොයාගන්න. මම මෙතන දෙනවා දෙකේ 2. හරි. ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න මෙහෙම end කරගන්නවා. හරි. අපි මේක run කරලා බලමු කොහොමද output එක එන්නේ කියලා. හරි. ඔයාලට පේනවා මෙතන square root of 36 වල උත්තරේ විදිහට 6 ඇවිල්ලා තියෙනවා. ඒ වගේම දෙකේ බලයේ විදිහට අපිට මෙන්න එයිම 4 ඇවිල්ලා තියෙනවා. අනිවාර්යෙන්ම මොකද තියා ගන්න ඕන දෙයක් තමයි මෙතෙන්දී ඔයා මේ sqrt POW කියන ෆන්ක්ෂන් දෙක යූස් කරනවා නම් ඔයා අනිවාර්යෙන් මෙන්න මේ dot math කියන library import කරන්න ඕනේ. මම මේ වීඩියෝ එකෙන් අදට නවතිනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් ආයේ හම්බෙමු.